එංගලන්තයේ විශිෂ්ට ජය. එංගලන්තය හා දකුණු අප්‍රිකාව අතර පැවති දෙවන ටෙස්ට් තරගයෙන් එංගලන්තයට විශිෂ්ට ජයක්. මුලින්ම පන්දුවට පහර දුන් දකුණු අප්‍රිකානු කොණ්ඩෑම ලකුණු 51ක් රැස් කරගත් අතර කංගීසු රබාඩා ලකුණු 36ක් සහ ජේමිස් ඇන්ඩර්සන් ලකුණු 32කට කඩලු 3ක් දවා ගත්තේය. පළමු ඉනිමට එංගලන්ත කණ්ඩායම ලකුණු 415ක් කඩු 9කට ලබා ගැනීමෙන් තරඟය නතර කරන අතර බෙන් ෆෝකස් 113ක් නොදොවි ලබාගත් අතර අන්කිට් නොකියා ලකුණු 82කට කඩලු 3ක් දවා ගත්තේය. ඉනිවරටත් පන්දුට පහර දුන් දකුණු අප්‍රිකානු කණ්ඩායම ලකුණු 179කට සිකුරුදිනා දැවී ගියේ කීගසන් පීටර්සන් ලකුණු 42ක් සහ ඕල් රොබින්සන් ලකුණු 43ට විකට් 4ක් දවා ගැනීමෙන්. ඒ අනුව එංගලන්තයට ලකුණු 85ක් සහ ඉනිමක ජයක් හිමිවන අතර තරඟාවලිය 1-1 ලෙස සමතත්වයට පත්විය. ක්‍රිකට් ගැන අලුත්ම තොරතුරු දැනගැනීමට ක්‍රික් හොට් සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න.